මට මේක කිව්වෙත් අර පන්තියේම හිටපු තව කෙනෙක් මචං මේක නම් වැඩක් නෑ මම බලනවා මෙන්න මෙහෙම YouTube channel එකක ඒව ටිකක් ඒකේ බයිනරි කැම්පස් කියලා එකක් තියෙනවා පොඩ්ඩක් බලපන් අනිවාර්යෙන් අර මම දන්නවා මට කියපු යාළුවෝ මෙතනට තාම ඇවිල්ලා නෑ දැන් මම එයාට කිව්වා දැන් අනිවාර්යෙන් එන්න මචං ඇත්තටම ඉගෙන ගන්න දේ හරියට අපි මේක ලෝන් ටයිම් කරන්න ඉන්න එකක් නිසා සර් උගන්වන දේ නම් හරිම පැහැදිලි හරිම ලස්සනයි නියම වැඩක් සර්ට ඇත්තටම පින් සිද්ධ වෙනවා මේ කරන වැඩේට අපි වෙන ක්ලාස් එකකට ගියාම කතා කරන එකෙන් 95ක් කතා කරන්නේ වැඩක් නැති දේවල් 5 කතා කරන්නේ සෑහෙන්න ඒ කියන්නේ මිනිස්සු නිදාගෙන ඉන්නලාවට තමයි කතා කරන්නේ පාන්දර 2ට 3ට ඒකට ඒක ඇත්තටම ස්තුතිවන්ත වෙනවා මේ වගේ ඒ කියන්නේ අපිට සාමාන්‍යයෙන් ඉන්න පුළුවන් වෙලාවක් තියෙනවානේ 12 මාර ඒ වෙලාව ඇතුළත මේ වගේ ක්ලාස් එකක් මෙහෙම කරන එක අනිත් එක තමයි කරපු දේ අපිට ආපහු සැරයක් සමහරට නිදිමත එන්න පුළුවන් සමහරට වෙන මොනක් හරි වැඩක් වෙන්න පුළුවන් පරක් වෙලා එන්න පුළුවන් ලයිට් නැති වෙන්න පුළුවන් රෙකෝඩින් එකක් දෙන්න කවුරුත් මං හිතන්නේ එහෙම දෙයක් කවුරුත් කරනවා කියලා මං හිතන්නේ දැන් ඉන්න අනිත් කට්ටිය මුකුත් එහෙම ලොස් වෙලා නැති වෙති කියලා මං හිතනවා ඉතින් මේ එයාලා සතුට වෙන්න ඕනේ දැන් ඒ වගේ තැනකට එන්නේ නැතුවම මුලින්ම මේ දේ ලැබුණා නම් හරි පාරට වැටලා කියන එක මුලින්ම වැටලා නේ යාලා ඒ හින්දා දැන් මම නම් ටිකක් දුර ගිහිල්ලා වුණත් වැටුණා. ඉතින් මට කියන්න තියෙන්නේ මේ ප්‍රෝග්‍රෑම් එකට මුලින්ම සම්බන්ධ වුණා නම් මෙච්චර ලොස් වෙන්නෙත් නැහැ. ඊට පස්සේ මේකේ තිබ්බ වීඩියෝ බලලා කරපම් වීඩියෝ වලින් මම ප්‍රොෆිට් කරා ඩොලර් 30ක් 40ක් විතර. ඩොලර් 10 account එක. ඊට පස්සේ තමයි එසගේ ක්ලාස් එකට ජොයින් වුනේ. ක්ලාස් එකෙන් ගොඩක් දේවල් ඉගෙන ගත්තා. හිතුවතර දේවල් ඉගෙන ගත්තා. ඒ වගේම සර් හොඳට ඉගන්නවා. සර් ඉවසීමෙන් ගේමක් ගහන්න වල්නවා ඒක තමයි thank you sir සර්ගේ ලෙක්චර් වීඩියෝ කරන විදිය මාර්ගයේ මේ ඒක හැමෝටම අර උගන්වන්න බෑනේ සර් ඒකයි දැන් සර්ගේ තියෙන්නේ සර් කියන දේ පක්ෂාල් ඕනම ස්ටුඩන්ට් කෙනෙක්ට ඒක කැච් කරගන්න හැකියාව තියෙනවා සර් දැන් අපේ අනිත් යාළුවෝ නම් දන්නේ නැති සාමාන්‍යයෙන් මම දැන් ඩොලර් 1500කට වැඩිය ලොස් කරගෙන ඉන්නේ මේ නමුත් සර් ඒ හේතුව මේ සර්ගේ වගේ දැන් කෝස් එකකට හරියට මම ඇත්තටම සර් කිසිම කෝස් එකක් කළේ නැහැ මම එන්නේ ලොකු ගැටලුවක් තියෙනවා නමුත් සර් ගැන දැනගෙනත් මම පොඩ්ඩක් ප්‍රමාද කරා මේ සම්බන්ධ වෙන්න. ඉතින් නමුත් දැන් සම්බන්ධ වුණාට පස්සේ දැනෙච්ච එකම දේ තමයි සර් ඉතින් මේ මම දැන්ට ලක්ෂ සාමාන්‍යයෙන් 4 මාර්ග වගේ මේ මුදලක් ඉතින් නැති කරගෙන තියෙනවා. නමුත් මම එච්චර වෙද්දිත් මේක අල්ලගෙන ආවේ සර් මේකෙන් කොහොම හරි ගමනක් යන්න පුළුවන් කියලා කොච්චර try කරත් බැලුවම සර් තේරුණා හරියට මේ ගුරුවරයෙක්ගේ මේ අනුදැනුමක් නැතුව යන්න බැහැ මේක කියලා. මොකද මං හිතුවේ එකම දේ සර් දැන් මට වැරදෙන්නයි තව කෙනෙක්ට හරියන්නේ නැහැ විදියකුත් නැහැ නේ මේකේ කොහේ හරි තැනක් තියෙන්නත් ඕනේ. ඒක තමයි මං හෙව්වේ මෙච්චර කාලෙ. ඉතින් සර් මේ ඒ දේශකෙන් ඇත්තටම ලැබුණා. ඉතින් මේක මුලින්ම මම දැන් අනිත් යාළුවන්ටත් හොඳ පාඩමක් මොකද මං හිතන්නේ දැන් ඉන්න අනිත් කට්ටිය මුකුත් එහෙම ලොස් වෙලා නැති වෙති කියලා මං හිතනවා. ඉතින් මේ එයාලා සතුට වෙන්න ඕනේ දැන් ඒ වගේ තැනකට එන්නේ නැතුවම මුලින්ම මේ දේ ලැබුණා නම් හරි පාරට වැටලා කියන එක මුලින්ම වැටලා නේ යාලා ඒ හින්දා දැන් මම නම් ටිකක් දුර ගිහිල්ලා වුණත් වැටුණා. ඉතින් මට කියන්න තියෙන්නේ මේ සර්ගේ ප්‍රෝග්‍රෑම් එකට මුලින්ම සම්බන්ධ වුණා නම් මෙච්චර ලොස් වෙන්නෙත් නැහැ. සර්ගේ ප්‍රෝග්‍රෑම් එකේ කියන විදිහට ගියොත් කොහෙත්ම ලොස් වෙන්නේ නැහැ කියන දේක 100%ක්ම සර් ගැරන්ටි කරන්න පුළුවන්. මන්නම් කලින් කෝස් එකක් කරා ඒ වුණාට කෝස් එක කරලා කොමාරි මං සල්ලි තිබ්බ නැහැ වැඩි මං කෝස් එකකුත් කරා ඒ හින්දා මට වෙලාවක් තිබ්බ නැහැ රියල් එක පටන් ගන්න කොමාරි හොම ඉති රියල් එක පටන් ගත්තා ඒක කරන් යද්දි අර ක්ලාස් එකේ කරපු අර 110 ගොඩේ තියෙන එකක් දවසට 110ක් හොයන්න එහෙම තිබ්බා කරද්දි වැඩි සෙට් වුණා ඊට පස්සේ YouTube එකේ සර්ච් කරලා තමයි සර් ක්ලාස් එක සෙට් වුණේ මට ඊට පස්සේ මේකේ තිබ්බ වීඩියෝ බලලා කරපම් වීඩියෝ වලින් මම ප්‍රොෆිට් කරා ඩොලර් 30ක් 40ක් විතර ඩොලර් 10 account එක ඊට පස්සේ තමයි එසගේ ක්ලාස් එකට ජොයින් වුනේ ඊට පස්සේ තමයි අර සර්ගේ මනි මැනේජ්මන්ට් ටිකයි ඒව ටිකයි දුන්නාට පස්සේ දැන් මට හිතෙනවා අරකට වැඩිය
හොඳට කතා කරගෙන යන්න පුළුවන් වෙයි කියලා. ඔව් අනිවාර්යෙන් හොඳයි. දැන් මොකද මම මේ කෝස් එක කරාට මම ප්‍රොෆිට් කරේ සර් අර YouTube එකේ දාපු වීඩියෝ වලින්. අර හරියට සර්ගේ ක්ලාස් එකටවත් එන්නේ නැතුව අර වීඩියෝ බලලා විතරයි. දැන් කෝස් එකෙන් අනිවාර්යෙන් මීට වැඩිය හොඳ දෙයක් ගන්න පුළුවන් කොහොමද මට ඒක? මේ මට කියන්න දෙයක් මම නම් මේක අලුත් මේ ෆීල්ඩ් එකට ඒ කියන්නේ මම බයිනරි එක ගැන දැනගත්තේ මාසයක් විතර වගේ. ඉතින් ඩිමෝ එකක් හදලා තමයි මේ account එක practice කරන්නේ. මම අර මුලින්ම YouTube එකේදීත් හැම එකක්ම ඔලුවට ගන්නවා. ඊට පස්සේ ඒක නිකන් අච්චාරුවක් වුණා. ඊට පස්සේ තමයි මේ හරි channel දෙක තුනක් තෝරගෙන ඊට පස්සේ තමයි හොඳ ගුරුවරයෙක් හොයන්න. ඊට පස්සේ තමයි ඔයගේ channel එක දැකලා අත්තරම කියන්නේ money management අනම් මම හිතුවේ මේ එච්චර ඒ කියන්නේ මේ වගේ සංකීර්ණ process එකක් තියෙනවා. ඒක මේ යද්දි දැන් මේ දවස් 3-4 තමයි ඇත්තටම ට්‍රේඩින් කියන එක මොකක්ද කියලා මේ ගොඩක් මේ හැංගීමක් ඇති වෙනවා. ඒක නිසා මේ money management එකයි ඒ දේවල් ඒක YouTube ඔච්චර තිබ්බත් කිසිම තැනක මම දැකලා නැහැ. එකම කෙනෙක් ෂීට් එකක් දෙන්න මේකත් මේ වගේ නන්නේ. ඉතින් ඒකත් එක්ක විශ්වාසයක් ඇති වුණා මේ හැමෝම කරන්නේ ටික් ට්‍රේඩින් කරනවා, මිනි ට්‍රේඩින් කරනවා. එතකොට යාලා හිතුණු වෙලාවට ස්ටේක් ගන්නවා, සමහර ඩොලර් 100න් දිනා දැකලා තියෙනවා. ඉතින් සමහරව ගොඩක් අය ඔකින්නිත් මාකටිං කරන්නේ. මේ අතරදී මේ හොඳ ගුරුවරයෙක් හම්බුණා. අනිත් මේ වගේ මේ ක්ලාස් එකට මේ මම ඇත්තටම මේ ජොයින් වීම ගැන ඒක සම්බන්ධ වීම ගැන මේ ඇත්තට මේක මගේ ලොකු මේ වාසනාවක් වෙන්න පුළුවන්. ඉතින් මේකට මේ ෆීල්ඩ් එකට ලොකු ආසාවක් ඇති වෙනවා ඉතින් ඒ නිසා. ඒක මේ ඇත්තටම මේක වගේ මේ අවංකව විශ්ුත් මේ ෆීල්ඩ් එකේ ඉන්න ගැන ඉතින් සතුටු වෙනවා සහ ලොකු දැනුමක් ගත්තා. සහ මේක ඉස්සරහට සර්ච් එක්ක සම්බන්ධ වෙලා ඉගෙන කරගෙන යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඔව් සර් මම ඇත්තටම සර් දන්නවත් ඇති ගිය අවුරුද්ද 17 වෙනි බැච් එකෙන් තමයි මම සම්බන්ධ වෙන්නේ සර් මුලදීම ඒ වෙනකොටත් මම එක එක ආයතන දෙකක විතර ඇඩ්වාන්ස් ඒ වගේ එක එක කෝසස් කරලා තිබ්බා. ඉතින් මුදලක් ඒවට යට වුණා. නමුත් ඒකේ YouTube එකේ හැමතිස්සෙම මම එන අප්ඩේට් බලලා තමයි මම තේරුම් ගත්තේ මෙතන මට දැක් කරගන්න පුළුවන් කියලා. හැබැයි මම අපේ දැන් අර ක්ලාස් එකේ හැමෝගෙම ඉල්ලන්නේ දැන් ඇත්තටම අවුරුදු මාස 8කට වැඩි කාලයක් මගේ නිකන් ඊට පස්සේ නැස්ති වුණා. මම කියන්නේ ගිය අවුරුද්දේ පටන් ගත්තේ. පස්සේ මාසයක් විතර ක්ලාස් එකේ වැඩි මොනික ප්‍රැක්ටිස් කරා. ඊට පස්සේ මට ඒක එහෙම අතහැරුණා. නමුත් මේ සැරේ ඒකේ channels වල මම ඉන්නවා ඒ වැටින අප්ඩේට් උත් එක්ක මම ආපහු මොටිවේට් වෙලා මම ඒකයිට කේසත් මේ ක්ලාස් එක පටන් ගන්න කලින් කිව්වේ මම ජොයින් කරන්න පුළුවන් කියලා. ඒ දේවල් මේ සෙගේ තියෙන නිහතමානීකමයි අනිත් එක සෙගේ ලෙක්චර් ඩිලිවර් කරන විදිය මාර්ගයට මේ ඒක හැමෝටම අර උගන්වන්න බෑ නිසා ඒකයි දැන් සෙගේ තියෙන්නේ සෙගේ තියෙන දේ පක්ෂාල් ඕනම ස්ටුඩන්ට් කෙනෙක්ට ඒක කැච් කරගන්න හැකියාව තියෙනවා. කියන්නේ ඒ ඕන පරාසයක කෙනෙක්ට උගන්වන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒක අනිත් පැයට නෑ. ඒක මම දැකපු ලොකු ටැලන්ට් එකක් වගේ. ඉතින් මම මේ ඉන්නටත් කියන්නේ දැන් සේතුල වගේ හිතේ ගම්ම පුළුවන් තරම් තමන්ගේ ඩෙමෝ ටාස්ක් එක ඉවර කරලා රියල් account එකට යන්න. එතකොට අනිවාර්යෙන් මේ ගේම achieve කරගන්න පුළුවන්. නැත්තම් දවසින් දවස කල්දදා හිටියොත් මට කිසි දෙයක් බෑ වෙන්නේ. එහෙනම් මම දැන් ඒක හිතාගත්තා. ඒකේ නම් වැඩි අපවලුත් කරගන්න. Thank you. උසයි කුමාර මාස්ටර් දැන් පටන්ගෙන මාස 3ක් විතර යන බයිනරි එක කියන්නේ හරියටම කියන්නේ YouTube එකෙන් බලලා සර්ගෙන් නෙමෙයි වෙන YouTube කෙනෙක්ගෙන් බලලා තමයි account එක හදාගත්තේ. ඊට පස්සේ තමයි සර් මේ ඊට පස්සේ සර්ගේ එකත් මට කනාවට වගේ සෙට් වුණා කියන්නේ ඒ සර්ගේ වීඩියෝ එකක් මම ඒක ප්ලේ කරලා බලද්දි ඒ කියන්නේ මට තේරුණා මේකේ මොකක් හරි වැඩක් කරගන්න පුළුවන් ඒකයි සර්ගේ අර මනි මැනේජ්මන්ට් ඒ සිස්ටම් එකයි ඒකෙන් මොකක් හරි ගේමක් ගහ ගන්න පුළුවන් ඒ කියලා හිතුවා. ඊට පස්සේ මම සර්ට මැසේජ් එකක් දැම්මලා පස්සේ තමයි සර් මේ කිව්වේ මෙහෙම කියන්නේ කෝස් එකක් තියෙනවා කියලා සර්ගේ අනිත් YouTube channel වලත් කෝස් කියන්නේ කෝස් තියෙනවා මෙහෙම එන්න කියලා කියනවා. ඉතින් මම TikTok එකේ දැකලා තියෙනවා ඉතින් මෙහෙම සල්ලි දාලා තියෙනවා කට්ටිය මෙච්චර කොපිට් කරන්න පුළුවන් කියලා එහෙම දාලා තියෙනවා. මම ඉතින් ඒවට යන්නේ නැතුව සර්ගේ එක මේ සාමාන්‍යයෙන් මොකක් හරි වැඩක් කරගන්න පුළුවන් වෙයි කියලා
හිතලා තමයි සර්ගේකට සර්ට මැසේජ් එකක් දාලා පෝස්ට් එකට මේ වුනේ. ඊට දැන් නම් තේරෙනවා සර් මේ මොනවාද අනිවාර්යෙන් කියන්නේ ගේමක් ගහ ගන්න පුළුවන් වෙයි කියලා අනිවාර්යෙන් කියන්නේ හිතෙනවා මං කියන්නේ. ඉතින් අනිත් කට්ටියටත් කියන්නේ සර් කියලා දෙන විදිහත් 100%ක් පැහැදිලි. අනික සර් කියන්නේ පොඩි කියන්නේ පොඩි මුදලක් අරගෙන කියලා දෙන 100ට ඒ මුදලට වඩා 100ට 1000ක් අනිවාර්යෙන් කියන්නේ වටිනවා අනිවාර්යෙන්. මං කියන්නේ ඉතින් මොනවාද මේකෙන් ලොකු ගේමක් ගහ ගන්න පුළුවන් වෙයි කියලා. thank you කියලා තමයි සර් කියන්නේ. සර් මම විරාජ් සර් මේ මම මේ ශේෂ්ත්‍රයට අලුතෙන්ම කියන්නේ YouTube එකකින් බලලා තමයි මමත් පොඩ්ඩක් හොයලා බැලුවේ මේක මොකද්ද කරන්න පුළුවන් එකක්ද කියලා. ඉතින් එක එක YouTube channel වලින් එක එක වීඩියෝ දාලා තිබුණා. ඒවා ඉතින් බලලා අර පළවෙනි දවසේ කිව්වා වගේ අර වෙනසක් දැක්කේ සර්ගෙන් විතරයි. කියන්නේ අනිත් අයගේ ඒවා බලද්දින් ගොඩක් මේ සල්ලි හම්බ කරන ඒවයි මේ ප්‍රොෆිට් කරන්නේ කොහොමද කින්න බන්ද ඒවා විස්තර ගැන තමයි ගොඩක් තිබුණේ. උනාට සර්ගේ channel බලද්දි මේ වීඩියෝස් බලද්දින් එහෙම මුකුත් මේ අර ගොඩක් මාකටිං පැත්ත නැතුව තියෙන නිසා අනික අර මනි මැනේජ්මන්ට් සිස්ටම් එකත් එක්ක සර් මේක කරනවා කියන හැඟීමක් ආවා. ඒක නිසා තමයි සම්බන්ධ වුණේ. ඇත්තටම සර් ක්ලාස් එකට ජොයින් වුණාට පස්සේ තමයි සර් තේරුනේ ඇත්තටම මේකෙන් දෙයක් කරගන්න පුළුවන් කියලා. ඇත්තටම සර්ට ගොඩක් පිං මේ විදිහට අපට උදව් කරනවට. ඉතින් ක්ලාස් එක ගැන කියන්න තියෙන සර් ඇත්තටම මේ සර් කියපු විදිහටම අපි හරියටම වැඩේ කරොත් කලබල නොවි මේකෙන් අපට ජීවිතේ ජය ගන්න පුළුවන් වෙයි කියන හැඟීමක් තමයි තියෙන්නේ සර්. thank you very much sir. hello sir මරුචිට මම වෙන තැනක සර් මේ මුලින් කෝස් එක කරා මම ගලොස් වුණා ටිකක් විතර. ඊට පස්සේ මම තේරුණා මේක හරියන්නේ නැහැ මේ විදිහට කියලා හරියන්නේ නැහැ කියලා. ඊට පස්සේ මම YouTube එකේ බැලුවා සර්ගේ වීඩියෝස් බැලුවා මම ගොඩක්. ඊට පස්සේ ඒකෙන් මම ට්‍රේඩ් කරා ටික කීපයක්. ඒක ඊට පස්සේ සාමාන්‍යයෙන් මම ඩොලර් 100ක් විතර වෙන්න අප් කරා මගේ account එක. ඊට පස්සේ තමයි මම සර්ගේ කෝස් එක ෆලෝ කරොත් වඩා දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙයි කියලා මට හිතුණා. ඊට පස්සේ තමයි මේ ක්ලාස් එකට ජොයින් වුණේ. ක්ලාස් එකෙන් ගොඩක් දේවල් ඉගෙන ගත්තා. හිතුවතර දේවල් ඉගෙන ගත්තා. ඒ වගේම සර් හොඳට ඉගන්නවා. ඉස්සරහට ඉවසීමෙන් ගේමක් ගහන්න වල්නවා. ඒක තමයි. thank you sir. මටත් වචනයක් කියන්න තියෙනවා. මාට සව හම්බෙන්නේ මීට මාස 2කට විතර කලින් අහම්බෙන් කතා බහ කරනකොට මේ සම්බන්ධයෙන් දැනගන්න හම්බුණා. මම ඉතින් දැනගෙන හිටියේ නැහැ මේ මනි ට්‍රේඩින් කියන්නේ මොකක්ද කියන එක. ඊට පස්සේ මම හොයන්න ගත්තා මේ වීඩියෝස් වල YouTube එකේ. ඊට පස්සේ මම කරාදී මම ගොඩක් කරාට මම රෑ වෙලා එන්නේ ඔෆිස්. ඊට පස්සේ මම පොතක් අරගෙන පොඩ්ඩක් නෝට් ලිව්වා. එක එක කට්ටිය ගියවා. 4-5 දිනක් ගේවා මම වීඩියෝස්. මම පොතක් අරගෙන එක එක පාඩම් එක කට්ටිය කරනවා මම ලියා ගත්තා. ඒකේ මට ගොඩක්ම ඉන්ට්‍රස්ට් වුණේ සර්ගේ මනි මාකට් දැන් අද කරපු පාඩමේ මට ගොඩක් ඉන්ට්‍රස්ට් හිතුණා. ඊට පස්සේ මම ආයෙ සර්ට කතා කරලා සර් කිව්වා අපි මේක කරමු. ඊට පස්සේ අපි මේක ජොයින් වෙලා කරමු කියලා. ඉතින් ඒකට මට ඉන්ට්‍රස්ට් මොකද්ද පූර්වේ වාසනාවකට මට සර් හම්බුනේ. ඒ ගියපු ප්‍රථම සහ මේක අවසාන එකක් වෙන්න පුළුවන්. මේ ගියපු පළවෙනි තැන මම හිතනවා මේක හරි තැනට මම සම්බන්ධ වුණේ කියලා. ඉතින් මේ දවස් 4 තුළ මට සහ අපේ ටීම් එකට ලොකු දැනුමක් දුන්නා කෙටි කාල සීමාවක් තුළ. අනිත් එක මම දැකපු සර්ගේ හොඳම ලක්ෂණ තමයි සර්ට අර හැමෝටම අර කලින් ටීම් මෙම්බර්ස් කිව්වා වගේ හැමෝටම උගන්වන්න බෑ. නමුත් සර් අපි දාන සර් අපේ තරාතිරම දන්නේ අපි එක අපේ ටීම් එකේ ඉන්නේ එක එක ලෙවල්ස් වල. ඒ හැම ලෙවල් එකටම ගැලපෙන විදිහට සර්ගේ දැනුම හරියට ඒක ඩිස්ට්‍රිබියුට් කරා. මම හිතනවා මෙතන ඉන්න ටීම් එකේ හැමෝම මේ දවස් 4 තුල ගොඩක් දැනුම ගන්න ඇති කියලා 100%ක්ම හිතනවා. ඉතින් ඒ දේ කරපු එක සර්ට ලොකු පිනක්. ඒ වගේම සර්ට ඉස්සරහා වැඩ කටයුතු මේ වගේම ටීම් හදන්න ඉස්සරහට සහ මේක තව ඩිවෙලොප් කරන්න සර්ට හැකියාව ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. thank you.
සර් මම දුෂාන්ත මම දකින දේවල් දෙක තුනක් තියෙනවා. එකක් තමයි අර දැන් හැමෝම කිව්වා වගේ කවුරු හරි දැන් සර් කියන දේ හැමෝටම තේරුම් ගන්න පුළුවන් වුණානේ. මම තව ක්ලාස් එකකට ගියේ කෙනෙක් අර ලොකු ඩ්‍රම් එකක සද්ද වැඩි වගේ අපිත් පොඩ්ඩක් සද්ද වැඩි දැනට තමයි අන්තිමට ගිහිල්ලා බැලුවාම ඇතුළ හිස්. ඒ වගේ දෙයකට තමයි උනේ. ඒ වගේ ඇති මෙතන උන්තර. නමුත් අර සර් කියා දෙන දේ හැමෝටම තේරුම් ගන්න පුළුවන් වුණා එකක්. අනිත් එක තමයි අපි වෙන ක්ලාස් එකකට ගියාම කතා කරන එකෙන් 95ක් කතා කරන්නේ වැඩක් නැති දේවල්. 5 කතා කරන්නේ සෑහෙන්න ඒ කියන්නේ මිනිස්සු නිදාගෙන ඉන්න ලාවට තමයි කතා කරන්නේ පාන්දර 2ට 3ට. ඒකට ඒක ඇත්තටම ස්තුතිවන්ත වෙනවා මේ වගේ ඒ කියන්නේ අපිට සාමාන්‍යයෙන් ඉන්න පුළුවන් වෙලාවක් තියෙනවානේ 12 මාර. ඒ වෙලාව ඇතුළත මේ වගේ ක්ලාස් එකක් මෙහෙම කරන එක. අනිත් එක තමයි කරපු දේ අපිට ආපහු සැරයක්. සමහරට නිදිමත එන්න පුළුවන්, සමහරට වෙන මොනක් හරි වැඩක් වෙන්න පුළුවන්, පරක් වෙලා එන්න පුළුවන්, ලයිට් නැති වෙන්න පුළුවන්. රෙකෝඩින් එකක් දෙන්න කවුරුත් මං හිතන්නේ එහෙම දෙයක් කවුරුත් කරනවා කියලා. ඒක තව එකක්. අනිත් එක තමයි මම අර සර්ගෙන් ඇහුවනේ දෙයක්. සර් දැන් මේ ඩොලර් 10ක් 15ක් හරි සර්ට දැම්මොත් කොච්චර කාලයක් ඇයිද කියලා. මොකද මම ඒකෙන් තමයි ඇත්තටම මට්ටු උනේ. මං දැන් මාසෙකට වැඩි කරන්න අරන් ගත්ත ප්‍රොෆිට් ගත්ත. මං මේ ඉගෙන ගත්ත තැනට දොස් කියන්නේ නැහැ. මොකද එතනින් තමයි හැමදේම මේ මොකද්ද කියන දේ දැනගත්ත එක අපි එතනට ස්තුති කරන්න ඕනේ. නමුත් සර් දාපු තාම විඩ්‍රෝල් ටිකවත් තාම හම්බෙලා නැහැ. දැන් මාසෙකට ලඟ වෙන්න වෙනවා. ඉතින් ඒක අර සර් ඒ කියපු දේ සෑහෙන්න වටිනවා. ඇත්තට මේක ලොකු දෙයක්. මොකද අපිට ඒක ගොඩක් ඒක වටිනවා. මොකද හැමෝම මෙතනට එන්නේ සල්ලි තියාගෙන ඉන්න අය නෙමෙයි. සල්ලි හම්බ කරන්න එන්නේ නැති බැරි නිසා. ඉතින් ඒකේ ඒ හම්බ කරන දෙයට නියමිත වෙලාවට ලැබිලා ඒක වටිනාකම තියෙන්නේ නියමිත වෙලාවට හම්බුනොත් තමයි. නැත්නම් අද විඩ්‍රෝවල් එක දාලා තව සත් තුනකින් හම්බෙලා වැඩක් නැහැ නේද? එතකොට අපි තියෙන ටික සමහරට ලොස්ට් වෙලා ඉන්න පුළුවන්. එතකොට අරකට එපා වෙනවා. හම්බෙන දේ. ඉතින් ඇත්තටම ඔයගේ ලොකු විශේෂත්වයක් තියෙනවා. අනිත් එක තමයි මේ සර්වර්ගේ මට මේක කිව්වෙත් අර පන්තියේම හිටපු තව කෙනෙක් මචං මේක නම් වැඩක් නෑ. මම බලනවා මෙන්න මෙහෙම YouTube channel එක ඒව ටිකක් ඒකේ බයිනරි කැම්පස් කියලා එකක් තියෙනවා. පොඩ්ඩක් බලපන්. අනිවාර්යෙන් අර මම දන්නවා මට කියපු යාළුවෝ මෙතනට තාම ඇවිල්ලා නෑ. දැන් මම එයාට කිව්වා. ඉතින් අනිවාර්යෙන් එන්න මචං. ඇත්තටම ඉගෙන ගන්න දේ හරියට අපි මේක ලෝන් ටයිම් කරන්න ඉන්න එකක් නිසා. ඒ නිසා සර් උගන්වන දේ නම් හරිම පැහැදිලි. හරිම ලස්සනයි. නියම වැඩක්. සර්ට ඇත්තටම පින් සිද්ධ වෙනවා මේ කරන වැඩේට. තව වැඩි වැඩියෙන් අපි පුළුවන් විදිහට මේ අර YouTube වල දාලා මේ Facebook වල දාලා කමෙන්ට්ස් දාන්න කියලා බලෙන් ප්‍රොමෝට් කරලා අනිවාර්යෙන් කමෙන්ට් එක දාන්න ඕනේ විදිහක් කියනවනේ සර් තව තැන් වල. එහෙම නැත්නම් මේ අපි කොහොම හරි ඇත්තටම මේක කාටවත් බලෙන් දෙන්න බෑනේ සර්. මේක මේ ට්‍රේඩින් කියන මේක කාටවත් බලෙන් දෙන්න බෑ. ඒක බොහොම ආයාසයෙන් මේ નિરાයාසයෙන් නෙමෙයි ආයාසයෙන් මේකෙන් ගොඩ එන්න ඕන එකක් මේක. ඉතින් ඒක හරියට කියා දෙනවා. අපිට කරන්න පුළුවන් දේ තමයි අපි පුළුවන් තරම් හොඳින් මේක කරලා මේකෙන් දියුණු වෙන ගමන් මෙතනට තව කවුරු හරි කෙනෙක් මෙතනට අපි එක්කව කරන්න අපි උපරිම උත්සාහ කරනවා වෙන මොකටවත් නෙමෙයි ගොඩ යන්න ඕන නිසා. මොකද ඒගොල්ලෝ ගොඩ යන්න ඕන නිසා. thank you very much. පින් සිද්ධ වෙනවා මේ කරන වැඩේට.